ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම අද මම ඔයාලට ගෙනාවේ පැණි බූන්දි. මේවා හදන්න ඕන වෙන දේවල් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දාලා තියෙනවා එතනින් බලන්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. පැණි බූන්දි හදන්න ඕන වෙනවා කඩල පිටි කෝප්ප භාගයයි ඒ කියන්නේ ග්‍රෑම් 50යි, පාන් පිටි කෝප්ප 2යි ඒ කියන්නේ ග්‍රෑම් 240යි, වතුර අවශ්‍ය තරමට, වැනිලා තේ හැඳි 1/2යි, බේකින් පවුඩර් තේ හැඳි 3යි, ෆුඩ් කලරින් රතු පාටින් ගන්න, සීනි ග්‍රෑම් 500යි, වතුර කෝප්ප භාගයයි, දෙහිඋෂ මේස හැඳි භාගයක් විතර. මම දැන් මුලින්ම සීනි සිරප් එක හදා ගන්නයි යන්නේ. මම දැන් පෑන් එකට සීනි ටික වතුර එකතු කරනවා. දැන් ටිකක් මේ වගේ කවලම් කරගන්න. සීනි ටික හොඳට දිය වෙන්න ඕනේ. ඒක නිසා හැඳි ගගා දිය කරගන්න. ඔයාලට පේනවනේ දැන් සීනි ටික හොඳට උණු වෙනවා. මේ වගේ වෙලාවට දෙහිඋෂ ටික එකතු කරලා ආපහු කවලම් කරගන්න ඕන. දැන් නූලේ පදම අවම ඇති ලිප ඕෆ් කරගන්න. වැඩි ලිපේ තියලා තිබුණොත් සීනි එක හයිය වෙනවා. එහෙම වුණොත් බූන්දි එක හරියට එන්නේ නැහැ. දැන් මම කරන්නේ මේ වගේ බෝල් එකකට පාන් පිටි, කඩල පිටි ටික මේ වගේ හලා ගන්න. බේකින් පවුඩර් ටික දානවා. දැන් මේ වගේ කවලම් කරගන්න. දැන් මම කරන්නේ වතුර ටික ටික එකතු කරලා උඳු වලලු වල පිටි මිශ්‍රණයේ පදමට හදා ගන්නවා. ඔයාලා වතුර ටික ටික දාන්න වැඩි කරගන්න එපා. ගොඩාක්ම දියාරු වුණොත් බූන්දි හදන්න අමාරු වෙනවා. මේ වගේ ටික ටික වතුර දදා පදම හරියට හදා ගන්න. දැන් මම වැනිලා කලරින් එකතු කරනවා. ඔයාලට ජෙල් ෆුඩ් කලරින් එහෙම නැත්නම් ෆුඩ් කලරින් ඩස්ට් එක ගන්න පුළුවන්. දැන් මේ වගේ හොඳට කවලම් කරගන්න. දැන් බලන්නකො මේ පදම මේ වගේ වැටෙන්න ඕන. දැන් මම කරන්නේ පයිපින් බෑග් එකක් මේ වගේ උස ජොග්ගුවක් ඇතුළට දානවා. දැන් මිශ්‍රණය මේ වගේ පුරව ගන්න. මේ විදිහට මිශ්‍රණය පුරව ගන්න එක ලේසියි. එතකොට බෑග් එකේ හැමතැනම ගෑවෙන්නේ නැහැ. ඔයාලා සාමාන්‍ය ටිකක් ඝනකම් තියෙන පොලිතින් බෑග් එකක් ගත්තත් හරි. මේ වගේ තමයි තියෙන්න ඕන. දැන් මම කරන්නේ ගැඹුරු තෙලේ බදින තරමට තෙල් දාලා තෙල් එක රත් වෙන දෙනවා. පයිපින් බෑග් එක මේ වගේ ඔයාලා කපා ගන්න ඕන. අපි කලින් හදාගත්ත පැණි එකත් මේ වගේ ළඟට ගන්න. පැණි ටික නිතරම උණුවෙන් තියන්න ඕන නැත්නම් බූන්දි වලට පැණි උරා ගන්නේ නැහැ. මම මේ වගේ ටිකක් දාලා බලනවා තෙල් එක රත් වෙලාද කියලා. දැන් මේ වගේ බූන්දි ටික ටික තෙල් එකට මිරික ගන්න. මේ කරන විදිය බලන්න. මේ විදියට ඔයාලා කැමති නම් ලොකුවට එහෙම නැත්නම් පොඩියට හදා ගන්න පුළුවන්.
ඔයාලට දැන් පේනවනේ උඩට එන බූන්දි හොඳට පිපිලා තියෙන්නේ. බූන්දි එක හරි පදමට එනකොට බූන්දි එක ඇතුලේ හිස් වගේ තියෙන්න ඕන. ඝනකම් වගේ තියෙන්න බෑ. දැන් දෙපැත්ත දාලා හොඳට බැද ගන්න. ඒ වුණාට ගොඩාක් කර වෙලා ගොඩාක් ක්‍රිස්පි වෙන්න දෙන්න එපා. එතකොට හරියට පැණි උරා ගන්නේ නැහැ. දැන් මේ ඇති ටිකක් ක්‍රිස්පි. දැන් මම කරන්නේ තෙල් බේරලා මේ වගේ හොඳටම තෙල් බේරුණාට පස්සේ පැණියකට දානවා. දැන් ටිකක් මේ වගේ පොඟව ගන්න. දැන් අපි ආයෙත් බලමු. ඔයාලා නිතරම බලන්න පැණි එක රස්නෙන් තියෙනවද කියලා. රස්නේ නැත්නම් ටිකක් රත් කරගන්න. උණු කරන්න ඕනේ නැහැ. යන්තම් රත් කරගත්තම ඇති. දැන් මේ වගේ තෙල් බේරලා සීනි සිරප් එකට එකතු කරගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස පැණි බූන්දි. දැන් ඔයාලට කඩෙන් ගන්න ඕනේ නෑනේ. ගෙදරම හදාගන්න පුළුවන්. ඔයාලත් මේ බූන්දි ගෙදරම හදලා පවුලේ අයත් එක්ක රස විඳින්න. ඔයාලට ගැටලු යෝජනා අදහස් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.